Hon dai, me udesana antarjaleyosse apaha sambandha wena oba hama kenekma Jesus Christus wahansege naamen itamatma aadaren oba piliganu labanawa. Me deva meheya devindunge dayatata baara karamin api aagnya karamu. Aadaraniya devi piyanane ඔබහන්සේට මහිමයත් ගෞරවයත් ප්‍රශංසාවත් වේවා මේ උදෑසන ඔබහන්සේගේ මහත් කරුණාව ඔබහන්සේගේ වචනය අසන ඔබහන්සිට නමස්කාර කරන ස්වාමිනි හැම කෙනා සමගම ඔබහන්සේ තිබෙන්න සැලැස්සුව මැනව ස්වාමිනි මේ ගෞරවය මේ ප්‍රශංසාව මේ උසස් කිරීම ඔබහන්සේට පමණක්ම වේවා පියාණනි මේ දේව මෙහෙය මුලපටන් අන්තිම දක්වා මේ සියලු දේවල් ඔබහන්සේගේ නාමයට බාර කරමින් යටත් කරනවා නාසිරිය යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේම නාමයෙන් ආමෙන් අකොලසනා දෙදෙමින් අප සිනහම සුමුහුනේ ප්‍රීතියෙන් අපගේ ස්වාමීන් වහන්සේට නමස්කාර කරමු Mage jeevithe samagama divi bhava
මහිමියත් ගෞරවයත් ප්‍රශංසාවත් වේවා. හොඳයි අද දවසේදී දෙවියන් වහන්සේ තුල වෙනස්ම වූ ජීවිත අත්දැකීමක් ලබන පිණිස පාස්ටර් තිලක් ප්‍රනාන්දු සූදානම්ව සිටිනවා ඔබට දෙවියන් වහන්සේගේ වචනෙන් අනුශාසනා කරන පිණිස. අපි හැම කෙනෙක්ම ඊට හුඟකම් දෙමු. හොඳයි මම අද උදෑසන ඔබත් සමග කතා කරන්නට යන්නේ වෙනස් වූ ජීවිතයක් සඳහා දෙවියන් වහන්සේව Una gasimu, devia non seva hamu emu, then api bisesenma me wasara tula ape pradana pala ketuma anugrahai wasara hetieta nam kerala, eva ge mapi tema padeak gatta, tamunge devia non wahanse handunan no wana senega balawat pi samarta kam keran no ekela, amen, amen. Tamunge deviyan wahanse handunanno wana senaga amen mama hitanne hugak ayata handunagena thama ne wage tamunge deviyan wahanse handunanno wana senaga hallelujah mama viswas karana oba me sthane sitinne obe deviyan wahanse handunagena ai kiyala kiyana e deviyan wahanse handunanno wana senaga balawat vi samarthakam karanno ya Aduh desa na, api devian bahan seva, handuna ageni ma gana. Ewa gema devian bahan seva handuna ageni me pratipala gana. Api moto al salpa kapi avadaniya yomukaran na tiyano. Api mulin ma balan na tiyanni, kohomada oba obe devian bahan seva handuna ganni. Kohomada oba obe devian bahan seva handuna ganni. Premonteni api danna deyak tamai, devian bahan seva handuna ganna nam api mulinma deviyan wahanseva one kamin soyannata awashyai api deviyan wahanseva handuna ganna nam api deviyan wahanseva one kamin soyannata awashyai api pahadiliwa therum gannata awashyai deviyan wahanseva handuna ganima meweni deyak nowei api ගැලවීම ලබන්නේ ඉස්සෙල්ලා මම අපි දෙවියන් වහන්සේව දන්නවා අපේ ආගමික පසුබිම තුල අපි දෙවියන් වහන්සේව දැනගෙන සිටියා හැබැයි මේ අද තිබෙන පුද්ගලික හඳුනා ගැනීම සම්බන්ධතාවය එදා අපිට තිබුණේ නැහැ ප්‍රේමන්තේනි අපි මේ වසර තුල ඔබ හැම කෙනෙක්ම ඔබේ දෙවියන් වහන්සේව පුද්ගලික හඳුනා ගැනීමකට පැමිණෙන්නට අවශ්‍යයි හාලෙලූයා Kiden tegra amin kian puluanda. Langi ini kenar kian obe devian wahanse obo putgali kwa handuna gan. Dan komoda me devian wahanse obo handuna gan na tian ni. Hari mo sarlai. De wacini tia dia belu ama me devian wahanse handuna gan na vidia gan na bodak de wal tino. Api mulin ma api harawa gan imu කියවමු ආමොස් පොතේ පස්වෙනි පරිච්ඡේදයේ 5-6 පද දෙක ආමොස් පොතේ පස්වෙනි පරිච්ඡේදයේ 5-6 පද දෙක මා සොයාපල්ලා එවිට නුඹලා ජීවත් වන්නහුය නමුත් බෙතෙල් නොසෙල්ලා ගිල්ගාල්ට ඇතුල් නොවෙල්ලා බෙර්ෂෙබාට නොයල්ලා මක්නිසාද ගිල්ගාල් සැබවින්ම වහල්කමට යනවා ඇත බෙතෙල්ද හිස්කමට පැමිණෙනවා ඇත යුක්තිය කොසඹ වලට හරවන්නා වූ ධර්මිෂ්ඨකම බිම හෙලන්නා වූ තැනැත්තෙනි මේ ස්ථානයේ තුල අපි දකිනවා කිනෝ දෙවියන් වහන්සේව සොයන්න ඊට පස්සේ
mama godak dewal vistara karanna meke sandarbhaya gana katha karanna welawak ne namuth api dakinawa deviyan wahanseva soyanna me me dewal nosayanna kiyala kiyenawa dan betel kiyanne saamaanya aahara nivasa naththa aahara gabadawa e wage adahasak denne dan me kaaranawal soyannata epa gilgal ta yanne epa mokada gilgal wahal kamata yanta yanawa dan deviyan wahanseke wachane thula kiyenawa mawa soyanna namuth මේ මේ දේවල් සොයන්න එපා. අද අපි දන්නවා අපි හුඟක් වෙලාවට දෙවියන් වහන්සේව සොයන්න අපිට උවමනාව තිබෙන්නේ. බොහෝ ඇදහිලිවන්තයන් දිහා බැලුවාම දෙවියන් වහන්සේව සොයන්න උවමනාව තිබෙන්නේ තමුන්ගේ කාරණාවල් සම්පූර්ණ කරගන්න. මම දන්නේ අද මෙතන කී දෙනෙක් ඉන්නවද කියලා තමුන්ට ආශිර්වාදයක් බලාපොරොත්තු වෙ දේවස්ථානයට ආපු අය. මේ දේවියන්ට සහභාගී වෙන්න ඔබ යම්කිසි ආශිර්වාදයක් බලාපොරොත්තු වෙන්න. නමුත් දේව වචනේ තුල කියන මාව සොයන්න දෙවියන් වහන්සේව සොයන්න. ප්‍රේමාන්තේනි අපි පැහැදිලිව දන්න දෙයක් තමයි දෙවියන් වහන්සේගේ වචනේ යේසුස් වහන්සේදා ප්‍රකාශ කළා පළමු කොට මගේ රාජ්‍ය ධර්මිෂ්ඨකම සොයන්න එවිට මේ සියල්ලත් නුඹලාට දෙනු ලබනවා. පළමු කොට මගේ රාජ්‍ය ධර්මිෂ්ඨකම සොයන්න එවිට මේ සියල්ලත් උඹලාට දෙනු ලබනවා. දැන් උන්වහන්සේගේ වචනේ පැහැදිලිව කියනවා උන්වහන්සේව සොයන්න කියලා. අපි කොහොමද දෙවියන් වහන්සේව සොයන්නේ? අපි දන්නවා පැහැදිලිව අපි හැම කෙනෙක්ම දන්න දෙයක් තමයි. අපි දෙවියන් වහන්සේව සොයන්න නම් පළමුව අපි දෙවියන් වහන්සේට යාඥා කරන්නට අවශ්‍යයි. අපි හරවමු යෙරමියා පොතේ 29 වෙනි පරිච්ඡේදයේ 13 14 පදවලට. නුඹලා මා සොයනවා ඇත. නුඹලාගේ මුළු සිතින් මා සොයන කල මා නුඹලාට සම්බ වෙනවා ඇත. මම නුඹලාට සම්බ වෙන්නේ මේ ස්වාමින් වහන්සේ කියනසේක. මම නුඹලාගේ වාල්කම පහකොට සියලු ජාතීන් අතරින්ද මා නුඹලා පන්නා දෙමු සියලු තන්වලින්ද නුඹලා එකතු කොට මා විසින් නුඹලා යම් ස්ථානයකින් ගෙන ගියාද ඒ ස්ථානයට නුඹලා නැවත ගෙනෙන්නේ මේ ස්වාමින් වහන්සේ කියන සේක. හොඳයි මේ ස්ථානය තුල අපි දකිනවා මේ ඊශ්‍රායෙල්ට තිබෙන පොරොන්දුවක්. හැබැයි ඊශ්‍රායෙල්ට ඒ පොරොන්දුව කරන්නට ඉස්සෙල්ලා උන්වහන්සේගේ වචනේ කියනවා මාව සොයන්න. මුළු සිතින් මාව සොයන්න. අපි අපේ ආඥා ජීවිතය තුල ඔබ හැම කෙනෙක්ම කිතුණුවන් හැටියට මම විශ්වාස කරන ඔබ යාඥා කරන කෙනෙක්. ඔබ සමාජ උදේ හවසේ යාඥා කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඔබ යාඥා කරන විට ඔබ යාඥා කරන්නේ දෙවියන් වහන්සේව මුළු සිතින් සෙවීමේ අභිප්‍රාය ඇතුවද? ඔබ යාඥා කරන විට ඔබ යාඥාව තුළ දෙවියන් වහන්සේව ඔබට මුණ ගැසෙනවාය කියන දෙවියන් වහන්සේව මුණ ගැසෙන්නට ඕනෑය කියන ඒ අභිප්‍රාය ඇතුවද ඔබ සොයන්නේ උන්වහන්සේව? අද අපි සේවය කරන නිසා අපි සමහර අයත් සමග කතා කළාම ඔවුන්ගේ යාඥා ජීවිතය ගැන. ඒ ආඥා ජීවිතය අද ගොඩාක් වෙලාවට අද කිතුණුවාගේ කාර්ය බහුල කම නිසා කඩා බිඳ වැටලා තිබෙනවා. ඔබ පුද්ගලිකව ඔබ කල්පනා කරලා බලන්න ඔබේ ආඥා ජීවිතය මොන වගේ ආඥා ජීවිතයක්ද කියන එක. දෙවියන් වහන්සේව සොයන්න ඔබට වෙලාවක් තිබෙනවද? සමහර විට අපි ආඥා කරන්න පටන් ගත්තාම අපිට ඒ ආඥාව තුළ වෙනත් වෙනත් දේවල් අපේ මනසට එනවා. ඊළඟට කරන්න තිබෙන වැඩේ අපේ ඔළුවේ තිබෙන්නේ. අපි යාඥා කරන්නේ නිකන් අර අපි සුපුරුදු ලෙස අපේ වචන මාලාව අපි අපේ කල්පනාවල් බොහෝ වෙලාවට අපේ හදවත වෙන තැනක අපි බොහෝ වෙලාවට යාඥා කරන විට අපි යාඥා කරන්නේ නිකන් සුපුරුදු වචන ටිකක් විතරයි. නමුත් දේ වචනේ තුල කියනවා අපේ යාඥාව තුල නැත්නම් අපි උන්වහන්සේව සොයනකොට කියන අපේ මුළු සිතින් සොයන්න. නාසිකන එවිට මම ඔබට හම්බ වෙන්න යනවා. එවිට මම ඔබට මුණ ගැසෙන්න යනවා. ප්‍රේමාන්තේනි අපේ ජීවිතවල අපේ තිබෙන ප්‍රශ්න නොඑක ආකාර පීඩනයන් මේ කාලය තුල අපි ජීවත් වෙනවා ගොඩාක් අමාරුකම් තුල. නමුත් මතක තබා ගන්න අපි අපේ ශක්තියෙන් දේවල් කරලා අපිට කවදාක්වත් අපේ ජීවිතය ජය ගන්නට බැරි බව. අපේ ජීවිතය අපේ ශක්තියෙන් ජය ගන්නට පුළුවන් කමක් නැහැ. අපි මුළු සිතින් දෙවියන් වහන්සේව සෙව්වොත් අපිට උන්වහන්සේගේ ආශිර්වාදය උන්වහන්සේගේ බලය අපිට අත්දකින්නට පුළුවන් කම තිබෙනවා.
දෙවියන් වහන්සේව මුණ ගැසෙන්න නම් දෙවියන් වහන්සේව හඳුන ගන්න නම් අපි දෙවියන් වහන්සේව මුළු සිතින් සොයන්නට අවශ්‍යයි. ඒ වගේම අපි දන්නවා පැහැදිලිවම උන්වහන්සේව හඳුනා ගන්නට උන්වහන්සේව වඩා වඩා ළඟින් ඇසුරු කරන්නට උන්වහන්සේ සමග වැඩියෙන් සම්බන්ධතාවය ඇති කර ගන්නට උන්වහන්සේ අපිට දුන්නු මාධ්‍යයක් තිබෙනවා. උන්වහන්සේ දෙවියන් වහන්සේ අපිට මාධ්‍යයක් දීලා තිබෙනවා උන්වහන්සේ හා සමග සම්බන්ධ වෙන්න. ඒ තමයි උන්වහන්සේ අපිට දී තිබෙන ශුද්ධාත්මයන් වහන්සේ ක්‍රියාපතේ 13 වෙනි පරිච්ඡේදයේ 1 ඉඳලා 2 දක්වා 1-2 පද දෙක අපි කියවන්නට යනවා මේ අවස්ථාවේ. අන්තියෝකයේ පිහිටි සභාවේ ප්‍රොපේතවරු සහ ගුරුවරු සිටියෝය. එනම් බර්නබස් සහ නීගර් නම් සිමියොන්ද කිරේනිය ලුකියස්ද දේශාධිපති වූ හෙරොත් සමග ඇති දැඩි වුණා වූ මනායින් සාවුල් යන අයවල්ය. ඔවුන් ස්වාමීන් වහන්සේට මෙහෙ කරමින් නිරහාරයෙන් උන් කල ශුදාත්මයන් වහන්සේ කතාකොට මා විසින් බර්නබස්ද සාවුල්ද කැඳ වූ වැඩය පිණිස ඔවුන් මට වෙන් කර පල්ලායයි කිසේක. ස්ථාන තුල අපි දකිනවා මේ බොහෝ කණ්ඩායමක් දෙවියන්වහන්සේ සේවකලා වූ මිනිස්යන් ඔවුන් එකතු වෙලා නිරාහාරයෙන් ස්වාමින් වහන්සේව ඕනෑකමින් සොයමින් මේ ස්ථානය තුල සිටියා. ඔවුන් උන්වහන්සේගේ අභිමුඛයේ උන්වහන්සේව සොයමින් ඉතාමත්ම උනන්දුවෙන් උන්වහන්සේ දෙස බලාගෙන සිටියා. මේ ස්ථානය තුල කතා කරමින් කියනවා ශුද්ධාත්මයන් වහන්සේ ඔවුන් මැදේ කතා කරන්නට පටන් ගත්තා. හාලෙලූයා. අපි දෙවියන් වහන්සේව ඕනෑ කමින් සොයනකොට උන්වහන්සේගේ ආත්මයන් වහන්සේ සමග අපිට ගැඹුරු සම්බන්ධතාවයක් ඇති වෙන්න යනවා. ප්‍රේමන්තිනි, අද අපි තේරුම් ගන්නේ නෑ අපි සමග අපේ යාඥාවල් වලදී අපි සමග සුද්ධාත්මන් වහන්සේ සිටින බව, අපේ ජීවිතයේ හැම මොහොතකම සුද්ධාත්මන් වහන්සේ අපි සමග සිටින බව, අපිට උන්වහන්සේව වඩ වඩා දැන හඳුන ගන්න, උන්වහන්සේව වඩ වඩා ගැඹුරින් අත්දකින්න සුද්ධාත්මන් වහන්සේ අපිට උපකාර කරන්න යන බව. රෝම්පොතේ 8 වෙනි පරිච්ඡේද 26 වෙනි පදයේදී කියනවා සුද්ධාත්මන් වහන්සේ අපේ දුර්වල කම් වලදී අපිට උපකාර කරන සේක. අපි යුතුය ලෙස යාඥා කරන්නට නොදන්න නමුත් කියන හැකි කෙන්දරි ගෑම් වලින් උන්වහන්සේ මැදිහත් කාර්කම් කරන සේක කියලා. හලෙලුයා. ඔබ මුණ දුරුවල තත්ත්වයක සිටියත් ශුද්ධාත්මන් වහන්සේත් එක්ක ඔබට සම්බන්ධතාවයක් තිබෙනවා නම් ඔබ ආරාධනා කරන ඔබේ යාඥා කාලය තුල ශුද්ධාත්මනි ඔබට ඔබ මට මෙහෙ කරන්න, මට උපකාර කරන්න, මගේ දුර්වල කමේදී මට උදව් කරන්න, මගේ යාඥා ජීවිතය වර්ධනය කරගන්න මට උදව් කරන්න, යුතුය ලෙස යාඥා කරන්න මට උපකාර කරන්න ශුද්ධාත්මන් වහන්සේ ඔබට උදව් කරන්ට යනවා. ඒ වගේම තමයි උන්වහන්සේ ඔබට යම් දේවල් කතා කරා මේ ස්ථානය තුල මේ පාවුල්ව මේ බාන්නවස් ඔවුන්ව වෙන් කරන්න කියලා ශුද්ධාත්මන් වහන්සේ කියනවා ඒ වැඩේ උදෙසා. මෙතන ඉනහට අපි බලනකොට දකින්නවා මේ මුල් සභාව තුල මේ දෙවියන් වහන්සේගේ ආත්මය කතා කරලා කිව්ව දෙයට ඔවුන් කීකරු වෙලා ඒක ඉෂ්ට කළාම මොන සේවයක් ඒ තුල සිදුවෙනවද? මේ මිනිස්යන් දෙදෙනව උන්වහන්සේ මොනතරම් බලවත් ලෙස පාවිච්චි කරනවාද? අන්‍ය ජාතීන් අතරේ ඒ සේවය ගෙන යන්න ඔවුන් දෙදෙනාව පාවිච්චි කරමින් මොනතරම් විශාල සේවයක් සිදුවෙනවාද? දෙවියන් වහන්සේගේ ආත්මයන් වහන්සේගේ හඬට සංවේදී වුණාම අපි උන්වහන්සේ කතා කරන දේ අසන්න ලෑස්ති නම් ප්‍රේමවන්තෙනි අපේ ජීවිතවලට මඟ පෙන්වලා අපිට කරන්න ඕනෑ දේ ගැන කතා කරලා උන්වහන්සේ අපිට උපකාර කරන්න ලෑස්ති. උන්වහන්සේ අපිට උපකාර කරන්න ලෑස්ති. අද වෙලා තිබෙන්නේ අපි නිකම්ම නිකම් කිතුණුවන් හැටියට ජීවත් වෙනවා. අපි යාඥා කරනවා, අපි දේව වචනයට සවන් දෙනවා, අපි සභාවට එනවා. නමුත් උන්වහන්සේව පුද්ගලික හඳුනා ගැනීමක් බොහෝ වෙලාවට අපිට නැහැ. පුද්ගලික හඳුනා ගැනීමක් නැහැ. මං කිව්වා මේක සරලයි, මේක ලොකු දෙයක් නෙමෙයි. අපි දේව වචනේ දිහා බැලුවා අපිට පේන දෙයක් තමයි අපිට උවමනාවක් උනන්දුවක් ඕනෑකමක් තිබෙන්න ඕනේ. දෙවියන් වහන්සේගේ අභිමුඛයේ උන්වහන්සේව උවමනාවෙන් ඕනෑකමින් සොයන්න, ශුද්ධාත්මන් වහන්සේට සංවේදී වෙන්න. අපේ එදිනෙදා ජීවිතේ මං කිව්වා වගේ කාර්ය බහුල කම් වලින් මිදිලා අපි මොහොතවත් ස්වල්පයක් දෙවියන් වහන්සේ සමග ගත කරන කාලය උන්වහන්සේව දැන හඳුන ගන්න.
උන්වහන්සේව දැන හඳුන ගන්න. මේ ස්ථානය තුල අපි දකිනවා උන්වහන්සේව හඳුනා ගන්න නම් අපි වඩාත්ම අපේ ආඥා ජීවිතය ගැඹුරෙන් උන්වහන්සේ සමග සම්බන්ධතාවය ඇති කර ගන්න ඕනේ. ශුද්ධාත්මයන් වහන්සේට සංවේදී වෙන්න ඕනේ. ඒ වගේම තමයි තව කාරණාවක් තිබෙනවා උන්වහන්සේව අපිට දැන හඳුන ගන්න පුළුවන්. ඒ තමයි මේ දෙවියන් වහන්සේගේ වචනය. හලෙලුයා. මේ දෙවියන් වහන්සේගේ වචනය උන්වහන්සේ ගැන අපිට එළිදරව් කරන්න ඕනේ හැම දෙයක් උන්වහන්සේගේ වචනය තුල අපිට එළිදරව් කරලා තිබෙනවා. ආමෙන්. ආමෙන්. මේකේ සම්පූර්ණ එළිදරව්ව තියෙනවා. මේක අලුතෙන් ලියන්න දෙයක් නැහැ. නේද? මේකට ආදේශක නැහැ. මේක තමයි උන්වහන්සේ දීපු සම්පූර්ණ එළිදරව්ව. හලෙලුයා. හලෙලුයා. මේකට හායින් දෙයක් නැහැ. ඒ නිසා මේ වචනය කියවන්න, මේ වචනය භාවනා කරන්න, මේ වචනයට සවන් දෙන්න, මේ වචනය තුලින් දෙවියන් වහන්සේගේ ඔබට දැනගන්න හඳුන ගන්න පුළුවන්. හලෙලුයා. අද බොහෝ දේවල් තිබෙනවා සමාජය තුල. නමුත් මම ඔබට කියන්නම්, මේ දෙවියන් වහන්සේගේ වචනය හැර වෙන කිසි දෙයක් නැහැ. ඔබ සමහර වෙලාවට ඔය අන්තර්ජාලය වගේ සැරිසරන කෙනෙක් නම් ඔබ දන්නවා අද තියෙන දේවල් මේ ගොඩාක් දේව වචනයේට පටහැනි දේවල් ඒවා පස්සේ යන්න එපා. ඔබ අතේ තියෙන මේ බයිබලය කියවන්න. ආමෙන්. මේක දෙවියන් වහන්සේගේ ආනුභාවයෙන් දුන්න දෙවියන් වහන්සේගේ සම්පූර්ණ ලියවිල්ල. උන්වහන්සේ අපිට උන්වහන්සේගේ වචනය සම්පූර්ණ ලෙස දීලා තියෙනවා. දැන් මොනවද උන්වහන්සේගේ වචනය තුළින් උන්වහන්සේ අපිට දීලා තිබෙන්නේ? උන්වහන්සේගේ වචනය තුළ පැහැදිලිවම උන්වහන්සේගේ හදවත උන්වහන්සේ අපිට එළිදරව් කරලා තිබෙනවා. ආමෙන්. දෙවියන් වහන්සේ මේ උන්වහන්සේගේ වචනය තුළින් උන්වහන්සේගේ හදවත උන්වහන්සේ අපිට එළිදරව් කරලා තිබෙනවා. උන්වහන්සේගේ හදවතේ තිබෙන බලාපොරොත්තුව, උන්වහන්සේගේ හදවතේ තියෙන ආශාව, ඔබ වෙනුවෙන් උන්වහන්සේගේ හදවතේ තිබෙන්නා වූ ඒ බලාපොරොත්තුව උන්වහන්සේ මේ වචනය තුළින් එළිදරව් කරලා හමාරයි. හලෙලුයා. හලෙලුයා. ඔබ ලැස්තිද මේ වචනය කියවලා භාවනා කරලා මේකට සවන් දීලා උන්වහන්සේගේ හදවතේ ඔබ ගැන තිබෙන්නේ කුමක්ද කියලා දැනගන්න ප්‍රේමවන්තේනි? බලස්ද උන්වහන්සේ ගැන ඔබ ගැන උන්වහන්සේ අභිප්‍රාය කරන දේ දැනගන්න. උන්වහන්සේගේ හදවත මේ වචනය තුල තිබෙනවා. ඊළඟට අපි දකින දෙයක් තමයි මේ උන්වහන්සේගේ වචනය තුල උන්වහන්සේ අපිට උන්වහන්සේගේ චරිතය එළිදරව් කර තිබෙනවා. දෙවියන් වහන්සේ උන්වහන්සේගේ මේ වචනය තුළින් උන්වහන්සේගේ චරිතය එළිදරව් කරලා තිබෙනවා. ප්‍රේමන්තේනි, අපි පැහැදිලිව දැනගන්න අවශ්‍යයි. දෙවියන් වහන්සේගේ චරිතය උන්වහන්සේගේ වචනය තුළින් එළිදරව් කළා. උන්වහන්සේ මේ පොළවේ මිනිස්සෙක් හැටියට අපි උන්වහන්සේව අනුගමනය කරන්නට උන්වහන්සේ මේ පොළවට අපිට ආදර්ශයක් පිණිස උන්වහන්සේගේ පුත්‍රයාව එවනු ලැබුවා. හලෙලුයා. ඔබ මම වගේ මිනිස්සෙක් හැටියට මේ පොළවේ ජීවත් වෙලා එපිසපොතේ 4 වෙනි පරිච්ඡේදය තුළ කියනවා අපි උන්වහන්සේ ඒ ක්‍රිස්තුස් වහන්සේ තුල අපි උස මහතේ ප්‍රමාණයට හා උන්වහන්සේගේ සම්පූර්ණ පුරුෂකමට පැමිණෙන්නට ඕනේ කියලා. අපි දෙවියන් වහන්සේගේ චරිතය අපි තුල ගොඩනගන්න අවශ්‍යයි. උන්වහන්සේගේ චරිතය, උන්වහන්සේගේ වචනයේ පැහැදිලිව කියනවා අපි උන්වහන්සේගේ ස්වභාවයට වෙනස් වෙන්න ඕනේ කියලා. උන්වහන්සේගේ ස්වභාවයට වෙනස් වෙන්න ඕනේ. බයිබලයේ තුල අපි ඒක පැහැදිලිව දකිනවා. කෙනෙක් අහන්න පුළුවන් කොහොමද පාස්ටර් අපි දෙවියන් වහන්සේ වගේ වෙන්නේ? කොහොමද පාස්ටර් අපි දෙවියන් වහන්සේ වගේ චරිතයක් ඇති කරගන්නේ? දෙවියන් වහන්සේ වගේ චරිතයකට ආදර්ශයක් තමයි දේව පුත්‍රයාව මේ පොළවට එවලා ඒ දේව පුත්‍රයා මේ පොළවේ ජීවත් වුණු ජීවිතය ඔබ ඒ සුභාරංචි පොත් 4 කියවලා ඔබ අධ්‍යයනය කළොත් ඔබ දකි උන්වහන්සේගේ පුත්‍රයා මේ පොළවේ කොහොමද ජීවත් වුණේ ඔබයි මමයි වගේ මිනිස්සෙක් හැටියට. හැලෙලුයා. හැලෙලුයා. උන්වහන්සේට තිබුණ නැද්ද අපිට තිබුණ පරීක්ෂාවන්? උන්වහන්සේට තිබුණ නැද්ද අපිට වගේ ප්‍රශ්න? උන්වහන්සේට තිබුණ නැද්ද අපිට වඩා දුක් විඳීම්? ජීවිතේ අමාරු අත්දැකීම් තුලින් උන්වහන්සේ ගියේ නැද්ද? ඒ හැම දෙයක් තුලින් උන්වහන්සේ ගියා. හැබැයි උන්වහන්සේගේ පියාණන් වහන්සේගේ චරිතය
මේ පොළවේ උන්වහන්සේ ආදර්ශයක් හැටියට අපිට පෙන්වුවා. හලෙලුයා. හලෙලුයා. ප්‍රේමවන්තේනි අපි තේරුම් ගන්න අවශ්‍යයි. අපි දෙවියන් වහන්සේව හඳුනා ගන්න විට මේ දේව වචනය තුලින් දෙවියන් වහන්සේගේ චරිතය අපි උන්වහන්සේගේ වචනය තුලින් අධ්‍යයනය කරනකොට අපේ ජීවිතය තුල උන්වහන්සේගේ චරිතය ගොඩනැගෙන්න යනවා. ඔබ කිතුණුවෙක් නම් ඔබේ කිතුණු ජීවිතය තුල ඔබ දෙවියන් වහන්සේ ඉදිරියේ ඔබේ චරිතය ඔබ හරියට තබා ගන්නට ඕනේ. දෙවියන් වහන්සේ බලාපොරොත්තු වෙන චරිතය ඔබට තිබෙන්න ඕනේ. ඒ වගේම ඔබ කිතුණුවෙක් නම් ඔබ ජීවත් වෙන සමාජය බලාපොරොත්තු වෙන ඔබේ කිතුණු චරිතය සභාවට වැඩිය ලෝකය බලාපොරොත්තු වෙන ඔබේ කිතුණු චරිතය. ඒකනේ මිනිස්සු අපිට ඇඟිල්ල දික් කරලා කියන්නේ මේගොල්ලෝ මේ බයිබල් අරගෙන යන්නේ ආ මේගොල්ලෝ මේ ක්‍රිස්තියානිකාරෝ අර පල්ලියට යන්නේ මේගොල්ලෝ. ඇයි? ඒගොල්ලෝ බලාපොරොත්තු වෙනවා මේ බයිබල් කාර්යෝ මේ බයිබලේ අරගෙන අතින් අරගෙන යන අය මේ පල්ලිවලට යන අය ඒ අයගේ චරිතය මේකේ තියෙනවා වගේ තියෙන එක සමාජය බලාපොරොත්තු වෙනවා. ආමෙන් කියන්න පුළුවන්ද? ඒක තමයි සමාජය ඔබෙන් බලාපොරොත්තු වෙන්නේ. එහෙමනම් දෙවියන් වහන්සේ ඉදිරියේ මිනිස්සා ඉදිරියේ අපේ චරිතය හරියට තිබෙන්නට ඕනේ. ඒක ගොඩනැගෙන්නට යන්නේ දෙවියන් වහන්සේගේ වචනේ උන්වහන්සේගේ චරිතය මොකක්ද කියලා අපි හඳුනගත්තාම. හලෙලුයා. අද සමහර කිතුණුවන් දිහා බැලුවාම හරි කනගාටුදායකයි. සමහර සේවය කරන අය දිහා බැලුවාම හරි කනගාටුදායකයි. ඇයි? මේ තමුන්ගේ දෙවියන් වහන්සේව උන් හඳුනගෙන නැහැ. මේ තමුන්ගේ දෙවියන් වහන්සේව හඳුනගෙන නැහැ. අර 33 කෝටියක් අතර එක්කෙනෙක් නම් මේ දෙවියන් වහන්සේ. එහෙනම් අපිට කිසි ප්‍රශ්නයක්වත් නැහැ. නමුත් ඒ 33 කෝටි අතර මේ දෙවියන් වහන්සේ නැහැ. හලෙලුයා. හලෙලුයා. මේ දෙවියන් වහන්සේ සියලු දේවල් වලට ඉහළින් වැජඹෙන සර්ව බලධාරී ශුද්ධ බලවන්ත දෙවියන් වහන්සේ. එකම දෙවියන් වහන්සේයි. ආමෙන්. මේ දෙවියන් වහන්සේවයි අපි විශ්වාස කරන්නේ. අදහන්නේ ප්‍රේමවන්තේනි අපිට මේ දෙවියන් වහන්සේව පෞද්ගලික හඳුනා ගැනීමක් අවශ්‍යයි. ඊළඟට අපි දකින්න දෙයක් තමයි මේ දේව වචනය තුලින් දෙවියන් වහන්සේ තමන් වහන්සේගේ කැමැත්ත එළිදරව් කර තිබෙනවා. දෙවියන් වහන්සේ උන්වහන්සේගේ වචනය තුලින් උන්වහන්සේගේ කැමැත්ත එළිදරව් කර තිබෙනවා. මේ කාරණා තුන අපි සොයා දැනගන්න නම් දෙවියන් වහන්සේගේ වචනය අධ්‍යයනය කරන්න ඕනේ. දෙවියන් වහන්සේගේ හදවත අපි දැනගන්න නම් දෙවියන් වහන්සේගේ චරිතය අපි දැනගන්න නම් දෙවියන් වහන්සේගේ කැමැත්ත ඔබ වෙනුවෙන් මොකද්ද කියන එක දැනගන්න නම් ඔබ මේ දෙවියන් වහන්සේගේ වචනය අධ්‍යයනය කරන්න ඕනි. ප්‍රේමවන්තේනි මේ 2024 වර්ෂය අද අපේ පන්ති පටන් ගන්නවා. මම ඔබට කියන්නම් මම ඔබ ඉදිරියේ අභියෝගයක් තබන්නම්. ඔබේ කාලය තව පැයක් දීර්ඝ කරලා ඔබ අද ඉඳලා දෙවියන් වහන්සේගේ වචනය ඉගෙන ගන්න. ඔබ හැම දෙයක්ම දන්නවයි කියලා හිතාගෙන ඉන්න එපා. ගාකයම මන් දන්නවා ඒ දන්නවයි කියලා කියන අය අතින් තමයි වැරදි සිද්ධ වෙන්නේ ගොඩක්. දේව වචනේ එකඟ නැති දේවල් සිද්ධ වෙන්නේ. ඒ නිසා ඔබ දෙවියන් වහන්සේගේ දරුවෙක් හැටියට යටහත් වෙලා දෙවියන් වහන්සේගේ වචනේ ඉගෙන ගන්න. මොකද අපිට හැම දවසකම අපි මේ දේශනාවක් ලෑස්ති වෙන්න යනකොට එහෙම නැත්නම් අපි කාගේ හරි දේශනාවක් අහනකොට දෙවියන් වහන්සේගේ වචනේ අලුත් දෙයක් අපේ හදවතට පැමිණෙනවා. අලුත් දෙයක් ඉගෙන ගන්නවා. මම බොහෝ වෙලාවට බොහෝ අයගේ දේශනාවල් අසනවා. සවන් දෙනවා ඒවට. ඇයි? දෙවියන් වහන්සේට අපිට කතා කරන්න දෙයක් තියෙනවා. අපි මේ ආකාරයෙන් උන්වහන්සේගේ හඬ අසලා උන්වහන්සේව හඳුන ගන්න අපි සූදානම් වෙන්නට අවශ්‍යයි. අපි මම අවසාන කාරණිය ඔබත් සමග කතා කරන්නට යනවා. ඒ තමයි දෙවියන් වහන්සේව හඳුනා ගැනීමේ ප්‍රතිඵලය නැත්නම් හඳුනා ගැනීමෙන් ඔබ තුල ඇති වෙන්නේ කුමක්ද කියන එක ගැන. ප්‍රේමන්තේනි තමුන්ගේ දෙවියන් වහන්සේ හඳුනන්න ඕන සෙනඟ බලවත් වී සමර්ථකම් කරන්න ඕය. අපි හොඳ අත්පොළ සන්නාහයක් දෙමු දු ස්වාමීන් වහන්සේට. ආ මම අර කිව්වා වගේ
සමහර දෙවිවරු ගාවට මිනිස්සු ගියාම පුදුම තිත්තකමක් ඊර්ෂ්‍යාවක් කෝපයක් ඇති වෙනවා. ඇයි ඒ රූපෙ දිහා බැලුවහම පේන්නේ පලි ගැනීම, ලේ වැගිරවීම, නොඑක් ආකාර දේවල් තමයි ඒක දිහා බැලුවහම පේන්නේ. ඒ ආත්මය කෙලින්ම අපි තුලට එනවා. ඇවිල්ලා අපිව කලඹනවා, අපිව ඊර්ෂ්‍යාවෙන් පුරවනවා, අපිව වෛරයෙන් පුරවනවා. පලි ගැනීම අපි තුලට එනවා. ඒ සමහර දෙවිවරු දිහා බැලුවාම ඔබ දැකලා ඇතිනේ නේද? නමුත් අපි දකින දෙයක් තමයි අපේ දෙවියන් වහන්සේ උන්වහන්සේව හඳුනා ගැනීමේ, උන්වහන්සේට වඩා ලං වීමේ, උන්වහන්සේව සම්පූර්ණ අපේ ජීවිතයට අනාවරණය කර ගැනීමේ ප්‍රතිඵල අපිට දේව වචනය තුල බොහෝ සෙයින්ම දකින්නට ලැබෙනවා. ඒ විතරක් නෙමෙයි අපේ ප්‍රායෝගික ජීවිතවල ඒ වෙනස අපිට අත්දකින්නට පුළුවන්. මම එක උදාහරණයක් මගේ ජීවිතයෙන් කියන්න. මම 1990 ගැලවීම ලැබනකොට මම ඉස්සරින්ද දවසෙත් හොඳටම බීලා එම තමයි හිටියේ. අවුරුදු 19යි වයස. මම පළමුවෙන්ම සුභාරංචි රැස්වීම මාලාවක පළවෙනි දවසේ මං සහභාගී වුණාම අපේ හිට උපාලකතුමා පාස වර්නන් එදා දේශනා කළේ. ඔව් කතා කරේ එදා මේ රෝම පොතේ පළවෙනි පරිච්ඡේදය අභක්තික මිනිසාගේ ජීවිතය ගැන. මම දේව අභක්තිකෙක්. මම දෙවි කෙනෙක් විශ්වාස නොකළ කෙනෙක්. මම අදේවවාදියෙක්. එදා මගේ ජීවිතයට ඒ වචනය විශාල බලපෑමක් ඇති කළා. දෙවියන් වහන්සේ මගේ ජීවිතයට පැහැදිලි අනාවරණයක් වුණා. මම අභියෝගයක් ඇතුවා යාවේ දෙවියන් වහන්සේට. මං කිව්වා ඔය කියන දෙවියෝ ඇත්තනම් මගේ මේ කාලකන්ණි ජීවිතේ වෙනස් කරලා පෙන්වන්න. මොකද මම මේ මගේ කාලකන්ණි ජීවිතෙන් බොහෝ වදවිඳ කෙනෙක්. වේදනාවට පත් වෙලා හිටපු කෙනෙක්. මට මගේ ජීවිතේ පාවිලා මම වහබීපු කෙනෙක්. මම මගේ අභියෝගය තමයි ඔය කියන දෙයියෝ ඇත්තනම් මගේ ජීවිතේට එල්දරව් වෙලා පෙන්වන්න. මම ඒ ආඥාවෙන් තමයි දා ආවේ. ඒ ඇවිල්ලා පළවෙනි දවසේ ඒ දින පහෙම මම සහභාගී වුණා. පළවෙනි දවසේ ඒ දේශනාව තුල දෙවියන් වහන්සේ පැහැදිලිව මට කතා කළා. දේශකයා කතා කළාම මේ අල්තාරයේ ඉදිරිපිටට එන්න මේ යේසුස් වහන්සේ තමුන්ගේ ජීවිතය බාර ගන්න කැමති අය. මම දන්නේ නැහැ මම අර වගේ මැදක පුටුවක වාඩි වෙලා හිටියේ පරණ දේවස්ථානයේ. මම කොහොමද මම නිකන් ස්වංක්‍රීයව ආවා වගේ මම ඉස්සරහට ආවා. මම සුදු පාට අත්කොට ෂර්ට් එකක් ඇඳලා හිටියේ. මොකද පල්ලියට නෙන්නේ. ඈ ඒ නිසා මගේ මම ඉස්සරහට ආවහම මගේ ඇඟ දාඩියෙන් තෙත් වෙලා මගේ ෂර්ට් එක මගේ ඇඟට ඇලිලා. එදා සවස මගේ ජීවිතයේ ලොකු වෙනසක් අභ්‍යන්තරයේ සිදු වෙනවා මම දැක්කා. හැලෙලුයා. මගේ අභ්‍යන්තරයේ වෙනසක්. මම එදා රෑ ගෙදර ගියාම මට පුදුම සහනයක් සැහැල්ලුවක් දැනුණා. මම අවුරුදු ගානක් තිස්සේ මට නවත්තන්න බැරි බීමත්කම සිගරට් එක මේ දේවල්. කවුද අවුදේ මගේ යාළුවා එනවා. අපි එකම ලේන් එකේ. මගේ යාළුවා එනවා ටවල් එක කරේ දාගෙන සිගරට් දෙකක් අරගෙන ගිනි පෙට්ටියක් අරගෙන. අපි මොකද මොනා වුණත් ගෙදරට අපේ නංගිලා හැම ඉන්නවා. අපි ගෙදරට මුකුත් පේන්න කරන්නේ නැහැ. අපි අපිට සූරුදු තැනක් තියෙනවා. අපි දෙන්න යනවා එතෙන්ට සිගරට් දෙකක් අරගෙන හැමදාම. නමුත් එදා මම කිව්වා නෑ මම අද ඉන්නේ නෑ. මම නතර කළා ඒ දේවල්. ඔබ දන්නවද ඒක දාන්සියා 90 නතර කරපු බීමත්කම සිගරට් එක ජීවිතයේ තිබිච්ච නරක පුරුදු ස්වාමින්වහන්සේ අද දක්වා මගේ ජීවිතේ නයින් කරලා තිබෙනවා. මොකද උන්වහන්සේ හඳුනාගත්ත නිසා. හැලෙලුයා. හැලෙලුයා. ප්‍රේමන්තේනි අපි දෙවියන් වහන්සේව හඳුනා ගන්නකොට දෙවියන් වහන්සේ පුදුම වෙනසක් අපේ ජීවිතවල කරන්ට යනවා. බලවත් දේවල් අපේ ජීවිතෙන් කරන්ට යනවා. මම චරිත දෙකක් ඉක්මනින් ඔබට පෙන්වන්නට යනවා. ඒ තමයි පළවෙනි චරිතය මොසෙස්ගේ චරිතය. ඔබ පරණ කිව්ස්මේ මේ පද මම හිතන්නේ උඩ තමයි අපිට කියවන්න වෙලාවක් නැහැ. නමුත් අපි දකින්නට යනවා ඉස්ලාම නික්මියාව පොතේ තුන්වෙනි පරිච්ඡේද 13-14 පද දෙක තුල. ඔබ මේ නික්මියාව තුන්වෙනි පරිච්ඡේදය කියවුවොත් ඔබ දකි මේ නික්මියාව තුන්වෙනි පරිච්ඡේදය තුල
මේ මෝසෙස් සමග දෙවියන් දෙවියන් මෝසෙස් දෙවියන් වහන්සේව මෝසෙස්ගේ මුණ ගැසීම තුල ඒ සම්මුඛ වීම තුල ඔහුගේ ජීවිතයේ සිදු වුණු පරිවර්තනය දැන් මෝසෙස් කියන්නේ මිනිමරුවෙක් දඩබ්බර මිනිස්සෙක් ඔහුගේ ජීවිතයේ තිබුණු බොහෝ දේවල් තිබුණා දැන් ඔහු ඇවිල්ලා ඔහුගේ ජාතියට හෙබ්‍රව වරේ කැටියට ඔහුගේ ජාතියට ඔහු ප්‍රේම කළ ඇන්සා වූ මිනිමරන්න පව පෙළඹුණා ඔහු රජමැදුරෙන් පැනලා ගියා ගිහිල්ලා ඔහු කාන්තාරේ ඉන්නකොට ඒ ගිනි පඳුර මැද්දේ දෙවියන් වහන්සේ ඔහුට අනාවරණය වෙනවා. ඔහු ප්‍රතික්ෂේප කරනවා. ඔහු අහනවා මේ කොටස තුල ඔබ කවුරු කියලාද මම ගිහිල්ලා කියන්නේ. ඔහු දැනගෙන හිටියා දෙවියන් වහන්සේ මොකද හේබ්‍රව්වන්ගේ දෙවියන් වහන්සේ ඔහු දැනගෙන හිටියා ඒ නිසා තමයි ඔහු හේබ්‍රව් ජාතියට ප්‍රේම කළේ. ඔහුගේ මාමගෙන් දැනගෙන සිටියා ඔහු කවුද කියන එක ගැන. හේබ්‍රව් ජාතිය මොනවාගේ ජාතියක්ද දෙවියන් වහන්සේ තෝරගත්ත සෙනඟක් කියන එක ඔහු දැනගෙන සිටියා. හැබැයි ඔහුට පුද්ගලික මුණ ගැස්සීමක් දෙවියන් වහන්සේ සමග තිබුණේ නැහැ. පුද්ගලික හඳුනා ගැනීමක් තිබුණේ නැහැ. ඔබ දන්නවද මේ ස්ථානයේ ඔබ කියවුවාම දකින්නවා. ඔව් නොයෙකුත් නිදහසට කරුණු දෙවියන් වහන්සේට කියනවා. හැබැයි මේ මුණ ගැස්සීම ඔහුගේ ජීවිතයේ සම්පූර්ණ වෙනසක් කළා. හැලෙලුයා. හැලෙලුයා. ඔව් ඒ වෙනසට භාජනය වුණාම අපි දකින්නවා ඔහු දෙවියන් වහන්සේගේ අතේ පාවිච්චි වෙන මිනිසෙක් බවට පත් වුණා. ඔව් බලවත් ක්‍රියා කරන මිනිසෙක් බවට පත් වුණා. ඔහුගේ අතේ තිබුණු සැරේටිය දැම්මාම ඒ රතු මෝද පවා දෙබෑ වෙන තැනට ඔව් බලවත් දේවල් කළා. මොකද තමුන්ගේ දෙවියන් වහන්සේ හඳුනන්න ඕන සෙනඟ බලවත් වී සමර්ථකම් කරන්න ඕය. ආමෙන්. මෙන්න දෙවියන් වහන්සේව හඳුනා ගැනීමේ ප්‍රතිඵල. මේ බයිබලේ ඕන තරම් තිබෙනවා ඒ වගේ උදාහරණ. ඊළඟට අලුත් ගියුස්සමෙට ගියාම අපි දකිනවා පාවුල්ගේ චරිතය. පාවුල්ගේ චරිතය ප්‍රේමවන්තේනි අපි දන්නවා ඒ ක්‍රියාපතේ 9 පරිච්ඡේදයේ 3-4 පදවලදී අපි දකිනවා ඔව් මේ යේසුස් වහන්සේව අවුට මාර්ගයේදී මුණ ගැසිලා දමස්කයට යන මාර්ගයේදී යේසුස් වහන්සේව අවුට මුණ ගැසිලා මේ දඩබ්බර මිනිසයා මේ සභාව නාස්තිකාන සභාව විනාශ කරන්න කටයුතු කරමින් සිටිය මිනිසා කිතුනුවන්ව අල්ලලා සිරගත කරන්න පහර දෙන්න ක්‍රියා කරපු මිනිසා ස්තේපන්ව ගල්ගසා මරණ විට ඒ ස්ථානේ ඉඳලා ඒ ඔහුගේ වස්ත්‍ර අරගත්තු මිනිසා මේ මිනිසා උන්වහන්සේව මුණ ගැසෙනවා මාර්ගයේදී උන්වහන්සේ ඔහුට කතා කරනවා උන්වහන්සේගේ දර්ශනේ උන්වහන්සේව දර්ශනේ දැක්කහම ස්වාමිනේ ඔබ කවුද ඔබ කවුද? ඔබ පීඩා කරන යේසුස් මමයි. එදා ඒ මුණ ගැසීම අපි පැහැදිලිව දකිනවා. ඉන් අනතුරුව ඔබ මේ සුද ලියවිලි වල පිලිපි පොතේ ඔබ කියලා බැලුවොත් එහෙම ඒ පළවෙනි පරිච්ඡේදයේ 21 ඉඳලා 23 දක්වා ඒ කොටස් වල ඒ වගේම ඔහුගේ යවුම් පත්‍ර වල අපි දකිනවා. ඔහුගේ ජීවිතයේ බලවත් වෙනසක් බලවත් දේවල් ඔහු කරන්නට යෙදුණා. ඔව් දෙවියන් වහන්සේ බලවත් ලෙස පාවිච්චි කළා. අද අපිට සුභාරංචිය තියෙන්නේ පාවුල්ගේ ඒ ආරම්භක ඒ අන්‍ය ජාතීන් අතර සුභාරංචිය ගෙන යාම. ප්‍රේමන්තේනි අපි තේරුම් ගන්නට අවශ්‍යයි දෙවියන් වහන්සේව හඳුනා ගැනීම කරුණුකටගෙන අපේ ජීවිතවල බලවත් වෙනසවල් සිදු වෙන්නට යනවා. ඉතින් මම ඔබට අද උදෑසන කතා කරන්නේ ඔබ වෙනස් වෙන්නට අවශ්‍යයි නේ ඔබේ ජීවිතය වෙනස් වෙන්නට ඕනි නම් හැම කෙනෙක් මේ සේවයට එන්න නෙවෙයි ඈ දැන් මේ පාවුල් මෝසෙස් වගේ අය සේවය කළා දැන් ඔය දෙවියන් වහන්සේව අත්දැක්කොත් එහෙම අපිත් දැන් සේවය කරන්න වෙයි සේවය ඔබේ තීරණයක් සේවය ඔබේ තීරණයක් හැබැයි ඔබ ඔය ඉන්න තැන ඉඳ යන්නේ නැහැ දෙවියන් වහන්සේ ඔබට ආශිර්වාද කරලා දෙවියන් වහන්සේ ඔබේ ජීවිතේ බලවත් දේවල් කරන්ට යන ඔබේ ව්‍යාපාරය තුල ඔබේ රැකියාව තුල ඔබේ පවුල තුල ඔබේ ආර්ථිකය තුල ඔබේ ජීවිතයේ හැම දෙයක් තුල දෙවියන් වහන්සේ බලවත් දෙයක් කරන්ට යන උන්වහන්සේ ඔබ පුද්ගලිකව හඳුන ගත්තාම හැලෙලුයා හැලෙලුයා මේක මේ වසරේ ඔබ අත්දකින්න ලෑස්ති නම් ඔබ මේ වසරේ අවසානෙට ගිහිල්ලා ඔබ කියයි මේ වසරේ පුදුම වර්ෂයක් මම මගේ දෙවියන් වහන්සේව හඳුනගත්තා දෙවියන් වහන්සේ මට ආශිර්වාද කළා මම අද ඉන්න තැන ඉන්නේ උන්වහන්සේ මට ආශිර්වාද කරපු නිසායි. හාලෙලුයා. ප්‍රේමවන්තේනි නිකම්ම නිකං
ක්‍රිස්තියානි කාර්යයක් හැටියට ජීවත් වෙන්න එපා. චාරිත්‍රානුකූල ක්‍රිස්තියානි කාර්යයක් හැටියට ජීවත් වෙන්න එපා. නිකාම නිකං පල්ලියට ඇවිල්ලා ගෙදර යන ක්‍රිස්තියානි කාර්යයක් වෙන්න එපා. දෙවියන් වහන්සේ ඔබේ ජීවිතයේ උන්වහන්සේ බලාගෙන සිටින උන්වහන්සේගේ දරුවෙක් හැටියට උන්වහන්සේ සමග ඔබ පෞද්ගලික සම්බන්ධතාවයකට ඇතුල් වෙලා ඔබේ පියාණන් වහන්සේ සමග පෞද්ගලික සම්බන්ධතාවයකට ඇතුල් වෙලා උන්වහන්සේව හොඳින් දැන හඳුන ගන්න එකට. එනිසා අද උදෑසන ඔබ තීරණයක් ගන්න ඔබ සම්බන්ධව අපි ස්වාමීන් වහන්සේගේ පාමුල අභියස නැගිටි සිටු මේ අවස්ථාවේ නැගිටලා අපි දෙවියන් වහන්සේට බාර වෙමින් අපි ආඥා කරමු. හලෙලූයා. ස්තුති වේවා ස්වාමිනේ. ප්‍රශංසා වේවා. මහිමය වේවා ස්වාමිනේ. හලෙලූයා. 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 මම විශ්වාස කරනවා ඔබ අනර්ග දෙවියන් වහන්සේගේ වචනයට ඔබ හුඟකන් දුන්නා කියලා. ඉතින් අද දවසේදී අපිත් එක්ක කල්වරි සභා පවුලත් එක්ක එකතු වුණා වූ ඔබ හැම කෙනෙක්ටම ස්තුතිවන්ත වන අතර ලබන ඉරුදිනත් අපිත් එක්ක එකතු වෙන මෙන් ඉල්ලා සිටිනවා. එතකන් ඔබ හැම කෙනෙක්ටම ජීසු පිහිටයි.